Hi, welcome back to my channel. ඉතින් ඔයගොල්ලෝ හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ අපි කොහොමද හරි විදිහට facial sheet mask එකක් පාවිච්චි කරන්නේ කියන එක ගැන. sheet mask ගැන ගොඩාක් දෙනෙක් මේ වෙනකොට කතා කරනවා, ගොඩාක් දෙනෙක් පාවිච්චි කරනවා. ඉතින් මේ හැමෝම වෙනුවෙන් තමයි අද දවසේදී මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ වීඩියෝ බලන කෙනෙක් නම් මගේ වීඩියෝස් හොඳයි කියලා හිතන කෙනෙක් නම් මාව subscribe කරන්න ඒ වගේමයි notification bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. විවිධ බ්‍රෑන්ඩ්ස් වලින් තියෙන sheet mask ඔයගලන්ට මේ වෙනකොට මිනිසෝ මේ වගේ shops වලින් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි online pages හරහා මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් විවිධාකාරයේ skin වලට ගැලපෙන විදිහේ sheet mask ඔයගලන්ට පහසු මිලකට මිලදී ගන්න පුළුවන්. sheet mask එකේ තියෙන වැදගත්කම තමයි අඩු මුදලක් වැය කරලා අඩු වෙලාවක් පාවිච්චි කරලා හොඳ instant glow එකක් හොඳ result එකක් ගන්න පුළුවන් වෙන එක. මොකද පුංචි විනාඩි 15ක් 20ක් වගේ වෙලාවක් තමයි යන්නේ අපිට sheet mask එකක් පාවිච්චි කරන්න. ඒ වගේම තමයි රුපියල් 350ක් 450ක් 500ක් මේ වගේ අතර මුදලකට ඔයගලන්ට sheet mask එකක් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපේ skin එකට හොඳ moisture ගතියක්, hydration එකක්, ඒ වගේම තමයි අර තියෙන dullness ගතිය නැති කරගෙන හොඳ softness එකක් මේ හැමදේම හරි ඉක්මනට කරගන්න පුළුවන්, ලබා ගන්න පුළුවන් හොඳ පෝෂදායී සත්කාරයක් තමයි මේ facial sheet mask පාවිච්චි කරනවා කියන එක. සාමාන්‍යයෙන් සතියට දෙපාරක් එහෙමත් නැත්නම් සතියකට සැරයක් හරි මේක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා ඕනම කෙනෙක්ට. ඒ වගේම තමයි අපි මොකක් හරි ස්පෙෂල් ඩේ එකකට අපේ ස්කින් එක ලෑස්ති කරගන්නවා නම් ප්‍රෙප් කරගන්නවා නම් අන්න ඒ දවසට කලින් දවසට facial sheet mask එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් හෙට වෙඩින් එකකට හරි එතකොට මොකක් හරි පාර්ටි එකකට හරි ස්පෙෂල් ඩේට් එකකට හරි මේ වගේ දෙයකට යන්න තියෙනවා නම් ඊට කලින් දවසේ රෑ මේ sheet mask එක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට රෑට තමයි අපි sheet mask එකක් දාලා ස්කින් එක ප්‍රෙප් කරගන්නේ. එහෙනම් අපි බලමු හරියටම step by step facial sheet mask එකක් අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා. හරි එහෙනම් ෆස්ට් ස්ටෙප් එක විදිහට මම මුලින්ම කරන්නේ මගේ මූණ ක්ලෙන්ස් කරගන්න එක. ස්පාසිලෝන් එකේ විටමින් C ෆේස් ක්ලෙන්ස් එක තමයි මම අද මූණ පිරිසිදු කරගන්න පාවිච්චි කරන්නේ. ඔයාටත් පුළුවන් ඔයාගේ ෆේස් වොෂ් එක පාවිච්චි කරලා මූණ පිරිසිදු කරගන්න. ඊට පස්සේ මම හොඳට මගේ මූණ ස්ක්‍රබ් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. අද මම පාවිච්චි කරන්නේ ස්පාසිලෝන් එකේ කුකුම්බර් වුඩ් ෆේස් ස්ක්‍රබ් එක. අපි සාමාන්‍යයෙන් මූණ ස්ක්‍රබ් කරගන්න එකෙන් කරගන්නේ මූණ තියෙන මැරුණු සම මේ දේවල් අයින් කරගන්න එක. ඉතින් මේ sheet mask එක පාවිච්චි කරන්න කලින් අපේ මූණ මේ විදිහට හොඳට ස්ක්‍රබ් කරගත්තාම අපි අර පාවිච්චි කරන දේ හොඳ ප්‍රතිඵලයක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මම මූණ ස්ක්‍රබ් කරගෙන විනාඩි 15ක් මේ විදිහට ඉන්නවා. ඊට පස්සේ විනාඩි 15කට පස්සේ මූණ ආපහු හොඳට ක්ලීන් කරගන්නවා. අපේ දැන් ඩෙඩ් ස්කින් එක අයින් වෙලා තියෙන්නේ, මූණ හොඳටම පිරිසිදු වෙලා තියෙන්නේ. ක්ලෙන්ස් කරද්දී අයින් කරගන්න බැරි වෙච්ච කුණු දූවිලි මේ දේවල් තියෙනවා නම් ඒ හැමදේම ස්ක්‍රබ් එකකින් පස්සේ ඉවත් වෙලා තියෙන්නේ. දැන් මූණ මම හොඳට මේ ස්ටෙප් එක නිසා ප්‍රෙප් කරගෙන තියෙන්නේ. දැන් මට තියෙන්නේ ඊළඟට ඇලෝ ජෙල් ටිකක් පාවිච්චි කරන්න. ස්පාසිලෝන් එකේ ඇලෝවේරා සූතින් ජෙල් එක තමයි මම අද පාවිච්චි කරන්නේ. මේක අනිවාර්ය නැහැ. හැබැයි අපි දන්නවනේ sheet mask එකේ පාවිච්චි කරද්දී ඇස් දෙක, නහය, කට මේ දේවල් ඕපන් වෙලානේ තියෙන්නේ. ඉතින් මම කෝකටත් හොඳයි කියලා තමයි ඇස් දෙපැත්තේ ඇස් යට එතකොට නහය, කට මේ හරියේදී ඇලෝවේරා ජෙල් ටිකක් ඇප්ලයි කරගන්නේ. ඉතින් ඊට පස්සේ මට තියෙන්නේ sheet mask එක පාවිච්චි කරන්න පටන් ගන්න. මම අද පාවිච්චි කරන්නේ Dr. rashel එකේ එන vitamin C brightening and anti-aging silk mask එක. මේක ගොඩක් තුනී, ඔයගොල්ලෝ දන්නවා ඇති. තුනී ටිෂු එකක්, තුනී cotton ටිෂු එකක් වගේ එකක් තියෙන්නේ. මේකට සීරම් එක, vitamin C සීරම් එක absorb වෙන විදිහට තියෙන්නේ.
ඉතින් හරිම පරස්සමෙන් මේ පැකට් එක කඩලා මේ මාස්ක් එක එළියට අරගන්න ඕනේ. ඊට පස්සේ මේක හෙමිහිට පරිස්සමෙන් දිග අරගෙන ඔයගලන්ට ඊට පස්සේ පේනවා මේ ෂීට් මාස්ක් එකයි ඒක වැහින තව කවර් එකකුත් තියෙනවා. මේකේ අපේ ෂීට් මාස්ක් එක මූණට එන විදිහට ඇස් දෙක නහය කට මේ හෝල්ස් ටික ගානට සෙට් වෙන විදිහට අපේ මූණට අලවා ගන්න පුළුවන්. ඊට පස්සේ පේනවා ඇති මේ මාස්ක් කවර් එක පැත්තෙන් නිකන් ඉරිලා වගේ තියෙනවා. එතනින් එළියට ගලවලා ගන්න තියෙනවා. ඊට පස්සේ මේක ගානට සෙට් වෙන විදිහට තියලා මේ පැකට් එකේ පිටිපස්සේ තියෙනවා අපි කොච්චර වෙලාවක් මේක තියන්න අරින්න ඕනේද කියලා. ඉතින් විනාඩි 15ක් විතර මේක අපේ මූණේ හොඳට තියන්න අරින්න තියෙන්නේ. ඕනවට වඩා වැඩි වෙලාවක් මේක තියන්න හොඳ නෑ. මොකද මේක ඩ්‍රයි වුණොත් අපේ ස්කින් එකට මේක හොඳ නැති වෙන්න පුළුවන්. ඔන්න ඉතින් විනාඩි 15කට පස්සේ දැන් මේක යටේ ඉඳන් උඩු අතට තමයි අපි මේ ෂීට් මාස්ක් එක ගලවලා අයින් කරගන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ සීරම් එක මගේ මූණට හොඳට ඇබ්සෝබ් වෙලා තියෙන. ඉතින් ඒක මගේ ඇඟිලි තුඩු වලින් හොඳට මසාජ් කරගෙන මම මේක හොදන්නේ නැහැ. දැන් මම මේක හවසනේ ඇප්ලයි කරන්නේ රෑනේ. ඉතින් මම මේක ආපහු හෙට උදේට තමයි හොදලා අයින් කරන්නේ. මේ විදිහටම මම නිදා ගන්නවා. ඉතින් මේ විදිහට තමයි ෂීට් මාස්ක් එකක් අපි හරි විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් ගිහින් යනම් පරිස්සමෙන් ඉන්න. බයි බයි.